කාපන මේක සතා. ඉන්ටර්වල් එක වෙලාවේ කට්ටියත් එක්ක බත් දිග අරගෙන කකා ඉද්දී මොහමඩ් ඩියක පොළොස් තබා මරු රසයි ආ. මම මොන පොළොස්ද? සතා සතා ඌ කමිය කමිය. මට හරියට පිටනවා. ඒ කතා තමයි ඉතින් දාලා. ඒක ආසල් නෑ ඉතින්. ඌරා ඌරා. කාපන මේක සතා. ඉන්ටර්වල් එක වෙලාවේ කට්ටියත් එක්ක බත් දිග අරගෙන කකා ඉද්දී මොහමඩ් ඩියක පොළොස් තබා මරු රසයි ආ. මම මොන පොළොස්ද? සතා සතා ඌරා කමිය කමිය. මට හරියට පිටනවා. ඒ කතා තමයි ඉතින් දාලා. ඒක ආසල් නෑ ඉතින්. ඌරා ඌරා. කාපන මේක සතා. ඉන්ටර්වල් එක වෙලාවේ කට්ටියත් එක්ක බත් දිග අරගෙන කකා ඉද්දී මොහමඩ් ඩියක පොළොස් තබා මරු රසයි ආ. මම මොන පොළොස්ද? සතා සතා ඌරා කමිය කමිය. මට හරියට පිටනවා. ඒ.